හරි. අද HTML පාඩමෙන් අපි කතා කරන්න යන්නේ වෙබ් පිටුවක් තුර ලයිස්තුවක් එහෙම නැත්නම් ලිස්ට් එකක් කොහොමද හදාගන්නේ කියන එක ගැන. ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොටත් කොහොමද සාමාන්‍යයෙන් අපේ බේසික් කෝඩ් ටික කෝඩ් කරගන්නේ කියලා. ඉතින් මම මේ වෙනකොට කෝඩ් කරගෙන තියෙන්නේ මේ දක්වා මම මේ කෝඩ් එක වෙනස් කරලා නැහැ. අපි මුල් වීඩියෝ එකේ ඉඳන්ම තමයි මේ කෝඩ් එක ගහගෙන ආවේ. හරි මේ බොඩි කියන එක ඇතුලේ මම දැන් ලිස්ට් එකක් හදාගන්න යන්නේ. ලිස්ට් එක හදාගන්න කලින් ඒකට අදාළ කෝඩ් කිහිපයක් තියෙනවා ඔයාලට කියලා දෙන්න. ඉතින් මම හදලම ඔයාලට මේ විදිහට පෙන්නන්නම් කෝඩ් කර කර මේ කෝඩ් වලින් මොකද්ද වෙන්නේ කියලා. ඉතින් අපිට ඉස්සෙල්ලාම වෙබ් පිටුවක් තුල ලයිස්තු හදනකොට පාවිච්චි කරන්න පුළුවන් කෝඩ් එකක් තියෙනවා. මේ කෝඩ් එක තමයි OL කියන කෝඩ් එක. OL කියන කෝඩ් එක. එහෙම නැත්නම් ටැග් එක. OL කියන ටැග් එක. මම මේ විදිහට OL කියන ටැග් එක ඕපන් කරලා වහ ගන්නවා. පල්ලට දා ගන්නවා. හරි. දැන් මේ OL කියන ටැග් එක අරගත්තට පස්සේ මේක ඇතුලේ තව කෝඩ් එකක් ගහන්න ඕනේ අපි ලිස්ට් එකක් හදා ගන්නවා නම් li කියලා. මේ li කියලා මේ විදිහට හදා ගන්න ඕනේ. ඒක මේ li කියන එක මේ විදිහට වහ ගන්න ඕනේ හපව. හරිද? දැන් මේ OL කියන ටැග් එක ඇතුලේ තමයි li කියන ටැග් එක අපි දැන් ගහගෙන තියෙන්නේ. මේකේ දැන් අපිට පුළුවන් ලිස්ට් එකට අදාළ දේවල් ටික දාන්න. මේ ලිස්ට් එක මේ li යටතේ අපි දාගන්න ලිස්ට් එකට අදාළ දේවල්. මම උදාහරණයක් හැටියට දාන්නම් මෙතන. අපි හිතමු නම් ටිකක් කියලා. මෙතන සමන් කියලා දානවා. සමන් කියලා දානවා. හරිද? ඊට පස්සේ මම තවත් li එකක් හදා ගන්නවා. මේ විදිහට තවත් li එකක් හදා ගන්නවා. li ටැග් එකක් දාගෙන මම ඒක දානවා සමර කියලා. හරිද? ඊට පස්සේ li එකත් අපි වහ ගන්නවා. හරිද? දැන් මම මෙතන OL කියන ටැග් එක ඇතුලේ li කියන ටැග් එක යොදාගෙන මේ විදිහට නම් දෙකක් දාගත්තා. මේ සමන් කියන එකයි සමර කියන එකයි. අපි සේව් කරලා බලමු කොහොමද අපේ වෙබ් පිටුවේ මේක පෙන්වන්නේ කියලා. ඔයාලට පේනවා ඇති. දැන් මේ එකේ ඉලක්කම වැටිලා සමන් කියලා. ඊට පස්සේ දෙකේ ඉලක්කම වැටිලා සමර කියලා. ඒ නම් දෙක ලිස්ට් එකක් හැටියට පහළට ඇවිත් වෙනවා. දැන් මේ li කියන එක දාගෙන මේ li කියන ටැග් එක දාලා අපි මේ පල්ලට තව ඕනනම් සමන් සමර සානක මේ වගේ මේ නම් ලිස්ට් එකක් වුණත් පල්ලෙහාට දාගෙන යන්න පුළුවන්. හරිද? එහෙම දාගෙන ගිහිල්ලා ඉවරලා ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් මේක සේව් කරන්න විතරයි. සේව් කරලා රීප්‍රෙස් කරලා බලන්න මේ විදිහට අංක පිළිවෙලට හොයලා තියෙනවා. උදාහරණයකට මම පෙන්නන්නම්. මම මේ කෝඩ් එක මෙහෙමම කොපි කරලා එකම නම වුණාට කමන්නේ. මෙන්න මේ විදිහට දානවා. දාලා සේව් කරනවා. සේව් කරලා මම ඔයාලට පෙන්නන්නම්. පේන ඇති දැන් මේ ලිස්ට් එක පල්ලෙහාට මේ විදිහට 1 2 3 4 5 6 7 8 9 10 කියලා පල්ලෙහාට ඇවිත් තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ OL කියන ටැග් එක ඇතුලේ li කියන ටැග් එකේ තමයි අපි මේ ලිස්ට් එකට අදාළ දේවල් ටික ටයිප් කරනවා. ඔහොමයි අපි ලිස්ට් එකක් හදාගන්නේ අංක පිළිවෙලට 1 2 3 4 කියලා වැටෙන විදිහට. හරි. අපි දැන් පොඩි වෙනසක් කරලා බලමු. දැන් මෙතන මම ඔයාලට කියලා දුන්නේ අංකනේ එකේ ඉඳන් පහළට අංක ටික එන විදිහටනේ 1 2 3 4 කියලානේ. අපි දැන් මේකේ මේ OL වෙනුවට මේක UL කරලා බලමු. මේක UL කරලා බලමු. දැන් මේ UL කරපුවාම OL ටැග් එක නෙමෙයි මෙතන තියෙන UL ටැග් එක. මම UL ටැග් එක මේ විදිහට අවසන් කරගන්න තියෙනවා. හරි. දැන් මම මේකේ සේව් කරලා බැලුවොත් එහෙම මොකද වෙන්නේ කියලා බලන්න. අන්න. දැන් මේ ඩොට් එකක් තමයි වැටලා තියෙන්නේ. මේ ලිස්ට් එකට ඩොට් එකක් තමයි වැටිලා තියෙන්නේ. හරිද? මේ විදිහට අපිට මේ කෝඩ් එක වෙනස් කරගන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. වෙනස් කරන්න ඒක අලුත්ම කෝඩ් එකක්. දැන් අපි ඉස්සෙල්ලාම OL නේ තිබ්බේ. මෙතන තිබුණේ අහපව දාලා පෙන්නන්න OL කියන එක. මේ විදිහට OL තිබ්බේ. හරිද? මේක මේ විදිහට සේව් කරගන්න. මේක රීප්ලේස් කරලා බලපුවම මේ අංක තමයි ඒකේ තියෙන්නේ. දැන් මම මේක UL කියලා දැම්මොත් මොකද වෙන්නේ? මෙතනින් තමයි මාරු වෙන්නේ සංකේත. දැන් මේ UL කියන එක දැම්මොත් මොකද වෙන්නේ බලමු. ඔන්න සේව් කරලා රීප්ලේස් කරාට පස්සේ මේ විදිහට ඩොට් තමයි වැටෙන්නේ. හරිද?
ඊට පස්සේ අපිට තව පුළුවන් මේක කරන්න මම මේ UL tag එකනේ දාලා තියෙන්නේ මේ UL කියන එකට මම දෙනවා type එක circle කියලා circle කියලා දෙනවා හරිද circle කියලා දීලා මේක save කරගන්නවා save කරගෙන ගිහින් මෙතනින් refresh කරනවා පොඩ්ඩක් ඉන්න UL type circle UL එක අවසන් කරලා තියෙනවා හරි කෝඩ් එක මම මේ විදිහට අයින් කරගන්නවා අපව UL type හරි මේක වැරද්ද මම තිබ්බ විදිහටම හදා ගන්නවා මෙතන මගේ වැරදිලා තියෙන්නේ circle කියන එකේ CE කියන එක තමයි වැටලා තියෙන්නේ circle හරි දැන් මේ විදිහට සේව් කරගත්තාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ විදිහට වෙනස් වෙනවා සංකේතය. දැන් අපිට ඕන නම් මෙතන මේ circle කියන එක මේ විදිහට disk කියලා වෙනස් කරන්න පුළුවන්. disk කියලා වෙනස් කරලා මේක සේව් කරගත්තොත් එහෙම ඔයාලට බලන්න පුළුවන් එහෙම රීෆ්‍රෙෂ් කරලා අහපව අර ඩොට් ටිකම වැටෙනවා. හරිද? ඊට පස්සේ අපි හිතමු මෙතෙන්ට මේක ඉදාගමු මට මෙතෙන්ට අවශ්‍යයි ඔයාලට වෙනත් දැන් කළු පාටින් සමචතුරාස්‍රාකාර කොටුවක් තමයි දැන් මේ ලිස්ට් එකට වැහලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට අපිට පුළුවන් ලිස්ට් හදාගන්න මේ කියන OL tag එක UL tag එක පාවිච්චි කරලා. එතකොට OL එක්කලා භාවිතා වෙන UL එක්කලා භාවිතා වෙන අනිවාර්ය tag එක තමයි ඒ කියන්නේ අපේ ලිස්ට් එක සඳහන් ගන්න වෙන වෙනම ලිස්ට් එක මේ මාක් කරගන්න මේ li කියන tag එකකින්. මේ ටික හොඳට මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු දැන් තවත් විදිහක්. මම මෙතනදී මේ ටික මේ විදිහට අයින් කරගන්නවා. මම මේකට අදාළව ටයිප් කරගත්තු කෝඩ් එක මේ විදිහට අයින් කරගන්නවා. අයින් කරගෙන මම අහපව් මොකද කරන්නේ අලුත් ටැග් එකක් දාගන්නවා UL ටැග් එකක්. ඒ වගේම මම හැම වෙලාවෙම කරන දේ තමයි ඒක මම මේ ටැග් එක අවසන් කරනවා. හරි. මේ විදිහට අවසන් කරා. අවසන් කරලා දැන් මම මොකද කරන්නේ? ආයෙ ඕපන් කරගන්නවා මෙතනින් DL කියලා ටැග් එකක්. DL කියලා ටැග් එකක් ඕපන් කරගෙන මම DL කියන එකත් මේ විදිහට මෙතනින් අවසන් කරගන්නවා. දැන් මම ඉන්නේ UL එක ඇතුලේ DL කියන ටැග් එකේ. DL කියන ටැග් එකේ තමයි ඉන්නේ. මම DL කියන ටැග් එකේ තවත් ටැග් එකක් ඕපන් කරගන්නවා DT කියලා. DT කියන ටැග් එකේ මම දෙනවා මේ විදිහට name කියලා දෙනවා. ඊට පස්සේ මම DT එක මේ විදිහට අවසන් කරගන්නවා. හරිද? ඊට පස්සේ මම තවත් ටැග් එකක් ඕපන් කරගන්නවා. ඒක මම DD කියලා දෙනවා. ඒකේ මම මේ විදිහට නමක් සටහන් කරගන්නවා. සටහන් කරලා මම අවසන් කරගන්නවා DD කියන ටැග් එක. DD කියන ටැග් එක අවසන් කරගත්තාට පස්සේ මම ආයේ DT කියලා ටැග් එකක් පටන් ගන්නවා. ඒකම මම අහපව අවසන් කරගන්නවා DT එක. අවසන් කරලා මම මෙතන මැදින් දෙනවා address කියලා දෙනවා. හරිද? ඊට පස්සේ මම මෙතනින් දෙනවා අහපව පහලින් DD කියලා එකක්. මේ විදිහට DD කියලා දීලා මම මෙතනින් දෙනවා කෑගල්ල කියලා. ඊට පස්සේ මම DD එකත්
අවසන් කර ගන්නවා. මේ විදිහට අවසන් කර ගන්නවා. හරි. දැන් මම කෝඩ් එක ටයිප් කරගෙන ඉවරයි. මට ඔයාලට පෙන්වන්න ඕන. දැන් මම මේක සේව් කරලා මේ විදිහට පෙන්වන්න. දැන් ඔයාලට පේනවා ඇති මේ ලිස්ට් එකේ හැදිලා තියෙනවා මේ name නම සංක. ඊට පස්සේ address එක කෑගල්ල. මේ විදිහට අපිට මේ ලිස්ට් වෙනස් කර කර අපිට අවශ්‍ය ආකාරයකට එහා මෙහා කරගෙන හදන්න පුළුවන්. ඇත්තටම මේ ලිස්ට් හදනකොට ලිස්ට් හදන එක ගොඩක් වැදගත් වෙනවා අපිට. මොකේදීද මේ අපේ වෙබ්සයිට් එකේදී හරියට තොරතුරු එහා මෙහා කරලා කළමනාකරණය කරගන්න. එතකොට මේ DT කියන එකෙන් මොකද්ද වෙලා තියෙන්නේ? DD කියන එකෙන් මොකක්ද වෙලා තියෙන්නේ කියලා ඔයාලට මෙතනදී පේනවා. දැන් මේ DD කියන එකෙන් මේ විදිහට පළවෙනි නම හදනවා. DT කරාට පස්සේ ඒක ටික ඉස්සරහට කරලා හදලා තියෙනවා. මේ විදිහට කෝඩ් එකෙන් අපිට කැමති විදිහකට ෆෝමැට් එක දෙන්න පුළුවන්. දැන් මේ DL කියන එක ඇතුළට ගිහිල්ලා තව අපිට ෆෝමැට් වර්ග දෙන්න තියෙනවා. ඒ කියන්නේ විවිධ වර්ගයේ කෝඩ් ලියන්න පුළුවන්. මේ UL එක ඇතුලේ තව ගොඩක් කෝඩ් ලියන්න පුළුවන්. හැබැයි මම බේසික්ම මේ ඔයාලට කියලා දුන්නේ ලිස්ට් එකක් ඔයාලට පහසුවෙන්ම හදාගන්න පුළුවන් ඔන්න ඔය විදිහට. ඊට පස්සේ මෙතනදී මම දැන් ඔයාලට ලිස්ට් එකක් හදාගන්න තාලේ කියලා දුන්නේ. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු කොහොමද අපේ වෙබ් පිටුවට මේ ලිස්ට් එකක් එක්කලා වගුවක් ඇඩ් කරගන්න කියලා. ඒ කියන්නේ වගුවක් කොහොමද අපි සකස් කරගන්නේ අපේ page එකේ කියලා බලමු.